ශ්‍රී ලංකා හිටපු ක්‍රිකට් නායක මහේල ජයවර්ධන සිය බිරිඳගෙන් දික්කසාද වන බවට පසුගිය දිනවල රාවයක් පැතිර ගියා. මේ බව ඔහුගේ ඇතැම් සමීපතමීන්ද තහවුරු කළ බවයි සමාජ මාධ්‍ය ඔස්සේ වාර්තා කර තිබුණේ. ඊට කිසිදු ප්‍රතිචාරයක් නොදැක් වූ මහේල පළමු වරට ඉන්ස්ට්‍රගෑම් සමාජ මාධ්‍ය ඔස්සේ ප්‍රතිචාර දක්වා තිබෙනවා. ඉන්ස්ට්‍රගෑම් හරහා සිය බිරිඳ වන ක්‍රිස්ටිනා සිරිසේන සහ දියණිය සමග ලන්ඩන් නුවරට සංචාරය කළ ඡායාරූපයක් ප්‍රසිද්ධ කර ඇත්තේ මහේලගේ නිල ඉන්ස්ට්‍රගෑම් ගිණුම හරහායි. එම ඡායාරූපයට ප්‍රතිචාර දක්වමින් ඔහුගේ රසිකයින් උණුසුම් ප්‍රතිචාර දක්වමින් ඉල්ලා ඇත්තේ සිය පවුල සමගින් සතුටින් සිටින ලෙසටයි. කෙසේ වෙතත් මීට පෙර මහේල ඉන්ස්ට්‍රගෑම් ගිණුමේ බිරිඳගේ නම එකතු කර සඳහන්ව තිබුණත් දැන් සඳහන් වන්නේ මහේල 27 ලෙසයි. දිනපතා අලුත්ම පුවත් දැනගැනීමට පහත බටන් එක ක්ලික් කර අපව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම කුඩා සීනුව එවුවොත් අලුත් වීඩියෝ දාපු ගමන් ඔබට දැනගන්නටත් පුළුවන්.